믿으실까요? Do not believe me also. මාවත් විශ්වාස කරන්න. என்னையும் நீங்கள் விசுவாசிக்க வேண்டாம். 제 말이 성경에 있으면 이 성경을 믿어요. Believe if my word comes from the scriptures. මගේ වචනය සුද්ධ ලියවිල්ල සමග එකඟ වෙනවා නම් විශ්වාස කරන්න. என்னுடைய வார்த்தை பரிசுத்த வேதாகமத்தோடு ஒத்து போகுது என்றால் நீங்கள் என்னை நம்பலாம். 그래서 성경 억지로 푸는 자들이 무식한 자들이에요. That's why the people who distort the scriptures, they are like beasts. ඒ නිසා තමයි මේ වචනේ විනාශ කරන්නා වූ අය නැත්නම් පෙළන අය මේ වගේ සඳහන් කරන්නේ. அதனால் தான் இந்த வார்த்தை சொல்கிறது வாக்கியங்களை புரட்டுகிறவர்கள் அதை அழிப்பவர்கள் என்று கூறப்பட்டுள்ளது. 자, 요한일서 2장 22절 가봐요. 1 John 2:22. එක යෝහන් 2:22. 1 யோவான் 1ஆம் அதிகாரம் 2ஆம் அதிகாரம் 22வது வசனம். එක යෝහන් 2:22. 1 யோவான் 2ஆம் அதிகாரம் 22வது வசனம். යේසුස් ක්‍රිස්තුස් වහන්සේ නෙවෙයි යයි කියන තැනත්තේ මිස බුරුකාරය වෙන කවුද? විරුද්ධ ක්‍රිස්තුස් මෙය එනම් පියාණන් වහන්සේ සහ පුත්‍රයන්න් වහන්සේ එපා කළ තැනත්තාමය. இயேசுவை கிறிஸ்து அல்ல என்று அறிவிக்கிறவனே அல்லாமல் வேறே யார் பொய்யன்? பிதாவையும் குமாரனையும் மறுதலிக்கிறவனே அந்தி கிறிஸ்து. 자, 요 성경을 요쪽에 알아듣는 사람 같이 가져 있는 성경 가지고 한번 읽으라고. 쓰지 않고 성경. So can you all read 1 John 2:22? Yeah. Please open your Bibles. 가지고. நீங்கள் அனைவரும் உங்களுடைய வேதாகமத்தை திறந்து ඕන கொள்ளுங்கள். බයිබලයේ පෙළගන්නට එක යෝහන් 2:22. And 1 John 2:22. உங்களுடைய வேதாகமத்திலே 1 யோவான் 2ஆம் அதிகாரம் 22வது வசனத்தை நீங்கள் திருப்பிக் கொள்ளுங்கள். Read it all together in once. ඔක්කොම එක වතාවේ භාෂා දෙකකින්ම කියවන්න යනවා. நாங்கள் அனைவரும் ஒரே நேரத்திலே 2 மொழியிலும் நாங்கள் வாசிக்க போகிறோம். Ready, set, go. இயேசுவை கிறிஸ்து அல்ல என்று மறுதலிக்கிறவனே அல்லாமல் வேறே யார் பொய்யன்? பிதாவையும் குமாரனையும் மறுதலிக்கிறவனே அந்தி கிறிஸ்து. 아멘. ஆமென். 한 번 더요. Once again, please. නැවතත් කියමු. மறுபடியும் நாங்கள் வாசிப்போம். Ready, set, go. இயேசுவை கிறிஸ்து அல்ல என்று மறுதலிக்கிறவனே அல்லாமல் வேறே யார் பொய்யன்? பிதாவையும் குமாரனையும் மறுதலிக்கிறவனே அந்தி கிறிஸ்து. 저는 오늘 스리랑카 와서 목사님을 처음 만났어요. So I have met him. This is my first time to meet in Sri Lanka. මේ ඔහු මුණගැසෙනා පළවෙනි අවස්ථාව. இது நான் உங்களை சந்தித்த முதல் சந்தர்ப்பம். 죄송한 이름 힘든거든요. So sorry, can I ask your name? ස්ටීවන්. 스티븐. 네. Stephen. Stephen. 저 스티븐 목사님을 스리랑카 와서 지금 만났어요. I just met him in Sri Lanka. ඔහු ලංකාවේ මුණගැසුණා. இந்த சகோதரனை நான் இலங்கையில் சந்தித்தேன். 그런데 제가 한국에서 스티븐 목사님을 내가 만났습니다. 만약에 말을 했다면 그게 참이에요, 거짓말이에요. However, if I am telling you that I met Stephen in Korea, is it true or is it lie? මම ඔබට කියනවා නම් ස්ටීවන් නම් මම කොරියාවේ මුණගැසුණා කියලා ඒක ඇත්තද බොරුවක්ද? இப்ப நான் சும்மா சரி உங்ககிட்ட இப்படி சொல்றேன்னா ஸ்டீவனை நான் கொரியாவுல கண்டேன் சந்தித்தேன்னா அது உண்மையா பொய்யா? 내가 거짓말쟁이에요. Yes, if I say like that, I am a liar. ඔව් මම එහෙම කිව්වා නම් ඒක බොරුවක්. உண்மை நான் அப்படி சொன்னால் அது பொய். 그렇지만 이제 한국에 가서 내가 스티븐 목사님을 스리랑카에서 만났기 때문에 만났다고 얘기하면 거짓말이 아니에요. But I can tell that I met Stephen Pastor in Sri Lanka. Pastor Steve in Sri Lanka. I'm not lying. I'm telling the truth. මම පාස් ස්ටීවන් ලංකාවේ හම්බුණා කිව්වා නම් ඒක බොරුවක් නෙවෙයි ඒක ඇත්තක්. நான் சும்மா சரி சகோதரர் ஸ்டீவனை நான் இலங்கையில சந்தித்தேன் என்று சொன்னால் அது பொய் அல்ல, அது உண்மை. 맞아요. Am I right? හරිද මම? அது சரியா? 왜 거짓말이 안 돼요? Why it's not the lie? ඇයි මම මේ බොරුවක් නොකියන්නේ ස්ථානේ? நான் ஏன் அந்த இடத்தில் ஒரு பொய்யை சொல்லவில்லை? 내가 스리랑카에 왔고 스리랑카에서 스티븐 목사님을 만났고 그래서 스티븐 목사님을 만났다고 얘기하면 거짓말이 안 돼. Because I met him physically. මොකද ශාරීරිකව මම ඔහු මුණගැසෙච්ච නිසා. ஏனென்றால் சரீர பிரகாரமாக நான் அவரை சந்தித்திருக்கிறபடியினால். 지금 너무나 많은 목사님들이 그리스도를 모르고 다 거짓말을 가르쳐요. However, many
pastor is telling us, you need to meet Jesus. You need to meet Jesus. How can we meet Jesus? අපි දකිනවාද බොහෝ දේශකයෝ කියනවා ඔබ යේසුස් වහන්සේ මුණ ගැසෙන්න අවශ්‍යයි කියලා. නමුත් මේ යේසුස් කොහොමද අපි මුණ ගැසෙන්නේ? நான் கேட்கிறேன் என்று அநேக ஊழியர்கள் சொல்கிறார்கள் நாங்கள் இயேசுவை சந்திக்க வேண்டும் இயேசுவை சந்திக்க வேண்டும் என்று. எப்படி அந்த இயேசுவை நாம் சந்திப்பது? 이런 생명이 있는 진짜 생명을 성경 가지고 전해야 되는데 이런 성경 가지고 다니면서 성경을 가르치고 있어요. In order to meet the Jesus, we need to meet the life Christ so that we can meet the real Jesus who is Christ. යේසුස් වහන්සේ මුණ ගැසෙන්නම් ජීවනයේ වූ ක්‍රිස්තුස් වහන්සේව අපි මුණ ගැසෙන්න අවශ්‍යයි. එවිට තමයි උන්වහන්සේව අපිට ලැබෙන්නේ. நாங்கள் இயேசுவை சந்திக்க வேண்டும் என்றால் ஜீவனுள்ள கிறிஸ்துவை நாங்கள் சந்திக்க வேண்டும். அப்பொழுதுதான் எங்களால் அவரை பார்க்க முடியும். 이거를 가지고 있는 사람이 이거를 주면 그 사람 이거 먹을 수 있어요. If I have apple and when I give the apple to you, you can eat the apple. මම ඇපල් එකක් දුන්නා නම් ඔබට ඒක අනුභව කරන්න පුළුවන්. நான் ஒரு ஆப்பிளை கொடுத்தால் உங்களால் அதை சாப்பிட முடியும். 그런데 이런 성경 사진 같은 이런 사과를 가지고 다니면 아무리 먹으라고 줘도 그 사람 사과는 알지만 못 먹어요. But if I have only the picture of apple, I cannot give the apple because I have no real apple. නමුත් මම ඇපල් එකේ පින්තූරයක් තියාගෙන බලන්න ආවනම් මට කිසිදාක් දෙන්න බෑ. මම නිසාද ඒ සැබෑ ඇපල් එක මගේ ළඟ නැති නිසා. ஏனென்றால் நான் ஒரு ஆப்பிள் புகைப்படத்தோடு உங்களிடத்திலே வந்திருப்பேன் என்றால் உங்களுக்கு சாப்பிட ஒன்றையும் கொடுக்க முடியாது. ஏனென்றால் அந்த ஜீவனுள்ள ஆப்பிள் பழம் என்னிடத்திலே இல்லை. 그러니까 이 성경을 가지고 성경 세미나 그리스도를 못 가르쳐요. Therefore, they cannot teach about the life gospel of Christ. ඒ නිසා ජීවනය වන ක්‍රිස්තුස් වහන්සේගේ සුභාරංචිය ඔවුන්ට දේශනා කරන්න බෑ. அதனாலே ஜீவனுள்ள கிறிஸ்துவின் சுவிசேஷத்தை அவர்களால் பிரசங்கிக்க முடியாது. 저는 이 성경이 없어도요 100시간, 200시간, 3000시간 계속 설교할 수 있어요. I can preach to you for 100 hours, 200 hours without the scriptures. මට වචනේ අරින්නේ නැතුව පැය 100ක් හරි 200ක් හරි මට දේශනා කරන්න පුළුවන්. வார்த்தையை நாங்கள் திறக்காமல் எங்களுக்கு மணித்தியாலங்களாக பிரசங்கித்துக் கொண்டிருக்க முடியும். 왜 그렇게 가능할까요? Why is this so? ඇයි ඒක එසේ වෙන්නේ? ஏன் அது அப்படி நடக்கிறது? 이 성경이 전부 다가 그리스도의 말씀으로 기록됐어요. 끝도 없이 전할 수 있어요. Because the Bible is written in the word of Christ, I can continue to teach. මක්නිසාද ඒ බයිබලයේ ලියා තිබෙන ක්‍රිස්තුස් වහන්සේ තුළ ඒ නිසා මට උගන්වන්න පුළුවන්. ஏனென்றால் அந்த வேதமானது கிறிஸ்துவுக்குள் எழுதப்பட்டிருக்கிறபடியினாலே அதை குறித்து என்னால் கற்றுக் கொடுக்க முடியும். 그런데 이 그리스도를 모르는 사람은 뭐 할까요? If the preacher do not know about Christ, what can they teach? ක්‍රිස්තුස් වහන්සේව සැබෑ ලෙස දන්නේ නැත්නම් ඔහු කුමක්ද දේශනා කරන්නේ? ஆனால் கிறிஸ்துவை மெய்யாகவே அறிந்திருக்காவிட்டால் அவன் எதை பிரசங்கிப்பான்? 자, 신명기 13장 1절 가보자. Deuteronomy 13 verse 1. Deuteronomy 신명기 13장 1절. chapter 13 13 පරිච්ඡේදයේ verse 1. உபாகமம் 13வது அதிகாரம். உபாகமம் 13ஆம் அதிகாரம். වේදික කතාවේ 13 1. 예. 13ஆம் அதிகாரம் 1வது வசனம். 자, 찾은 사람 있으면 읽어봐요, 여기서. If you get the Bible verse, please read it. කවුරු හරි ගත්ත කෙනෙක් කියවන්න. யாராவது எடுத்தவர்கள் நீங்க 찾은 사람 வாசிக்கலாம். 읽어요. 일어서서 읽어요. කවුරු හරි කියවන්න අයියේ. யாராவது சத்தமா எடுத்து வாசிங்க. 신명기 13장 1절 찾은 사람. 다 읽어요. Deuteronomy 13:1. නුඹලා අතරේ අනාගත වක්තෘ කෙනෙක්වත් ස්වප්නකාරයෙක්වත් නැතිද? 자, 한 번 더 읽어요. Please once again. නුඹලා අතරේ අනාගත වක්තෘ කෙනෙක්වත් ස්වප්නකාරයෙක්වත් නැතිද? 그리스도를 모르는 사람은요 성경 한 두 절 읽고요 병 고치고 축복하고 능력 행하는 걸로 가버려요. People who do not know Christ with the scripture, they are teaching about worldly thing and miracle thing and science thing. යම් කෙනෙක් ක්‍රිස්තුස් වහන්සේගෙන් හරියාකාර දන්නේ නැත්නම් ඔවුන් උගන්වන්නේ ලෝකීයාකාරයම් කාරණා. யாராவது ஒருவர் கிறிஸ்துவை குறித்து சரிவர அறியாதிருந்தால் அவர் உலக பிரகாரமான காரியங்களை தான் கற்பிப்பார். 여러분 교회에서 기사와 이적하고 쓰러뜨리고 넘어뜨린 거 그거요 하나님 하는 거 아니에요?
Without Christ, if somebody show and perform signs and miracle, it's not done by God. සැබෑ ක්‍රිස්තුස් වහන්සේ නැවැත්ම ආස්කම් සලකුණ පෙන්වනවා නම් ඒ සැබෑ දෙවියන් වහන්සේගෙන් නෙවෙයි. உண்மையான கிறிஸ்துவை அல்லாமல் அற்புத அடையாளங்களை மாத்திரம் செய்வார்கள் என்றால் அவர்கள் உண்மையான கிறிஸ்தவர்கள் அல்ல. 하나님은 그리스도 안에서 그리스도를 통하여 기사와 이적을 해요. It is because God is working in Christ, and signs and miracle must be happen in Christ. මක්නිසාද දෙවියන් වහන්සේ ජීවමානව සිටින ක්‍රිස්තුස් වහන්සේ තුල ඒ නිසා ක්‍රිස්තුස් වහන්සේ තුල තමයි ඒ ආස්කම් සහ සලකුණ සිදු වෙන්නේ. ஏனென்றால் தேவன் ஜீவனோடு இருப்பது கிறிஸ்துவுக்குள், எனவே கிறிஸ்துவின் நிமித்தமாக தான் இந்த அற்புதங்கள் அடையாளங்கள் நடைபெற வேண்டும். 그리스도를 모르는 자가 기사와 이적을 하면 하나님이 함께하고 그게 마귀가 한 거예요. If some signs and miracle is happen without Christ, it's not done by God. ඒ ආස්කම් සලකුණ සිදු වෙනවා නම් ක්‍රිස්තුස් වහන්සේ නැතුව ඒක දෙවියන් වහන්සේගෙන් නෙවෙයි. அதாவது கிறிஸ்து அல்லாமல் அற்புதங்களும் அடையாளங்களும் நடக்கும் என்றால் அது தேவனுடையது அல்ல. 하나님도 기사와 이적을 하셔요. God can show signs and miracle, දෙවියන් වහන්සේට පුළුවන් ආස්කම් සලකුණ කරන්න. தேவனால் முடியும் அற்புத அடையாளங்களை செய்வதற்கு. 저 같은 그리스도를 아는 사람을 통해 가지고 하나님은 기사와 이적을 해요. but God shows signs and miracle in Christ. නමුත් ස්වාමීන් වහන්සේ ආස්කම් සලකුණ පෙන්වන්නේ ක්‍රිස්තුස් වහන්සේ තුලයි. ஆனால் தேவன் தன்னுடைய அற்புத அடையாளங்களை செய்து காண்பிப்பது கிறிஸ்துவுக்குள்ளாகவே. 이 신명기는 그리스도를 모르는 목사들이 기사와 이적을 한 거예요. This prophet is the people who do not have the Spirit of Christ. මේ ප්‍රොෆෙට් වාක්‍ය පවසන්නා වූ ක්‍රිස්තුස් වහන්සේ නැති සෙනග. இந்த தீர்க்க தரிசனத்தை சொல்பவர்கள் கிறிஸ்துவ இல்லாதவர்கள். 자, 1절 한번 더 읽어요. Please once again, verse 1. නුඹලා එක අතරේ සහ දෙක කියන එකයි දෙක. නුඹලා අතරේ අනාගත වක්තෘ කෙනෙක්වත් ස්වප්නකාරයෙක්වත් නැගිට නුඹ දැනනගත් අන් දෙවිවරුන් අනුව අපි ගොස් ඔවුන්ට සේවය කරමු යයි කියමින් ලකුණක් හෝ ආශ්චර්යයක් නුඹට නියම කළ කලදී ඔහු නුඹට කී ලකුණක් ආශ්චර්යයක් සිද්ධ වුණත් 자, 2절 읽으라고요. And verse 2, please. Verse 2, no, 1, 2. 원투 다 읽었어요? තුනක් කියනවා. 자, It's okay, it's okay. Thank you. 오케이. 자, 2절에 보니까 이 기사와 이적을 그대로 했어요. According to the Bible, signs and wonder takes place. ශුද්ධ බයිබලයේ අනුව ආස්කම් සලකුණ සිදු වෙයි. வேத பிரகாரமாக அதாவது சொல்லியிருக்கிற பிரகாரமாக அற்புத அடையாளங்கள் நடக்கலாம். 자, 여기에 기사와 이적을 하는 사람은 그리스도를 모르는 사람이에요. These signs and wonder takes place by the other God. මේ ආස්කම් සලකුණ සිදු වෙන්නේ අන් දෙවිවරුන්ගේ බලය නිසා. ஆனால் இந்த அற்புத அடையாளங்கள் நடப்பது பிற மத தேவர்களின் நாமத்தினால். 그리스도를 몰라도 기사와 이적이 나타나요. There is signs and miracle without Christ. ක්‍රිස්තුස් වහන්සේ නැතුවත් ආස්කම් සලකුණ අපි දකිනවා. கிறிஸ்து இல்லாமலும் அற்புத அடையாளங்களை நாங்கள் காணலாம். 그거는 마귀가 한 거예요. But the signs and miracle of devil. ඒ යක්ෂයාගේ ආස්කම් සහ සලකුණ. அது பிசாசானவருடைய அற்புதங்களும் அடையாளங்களும். 여러분 명심하셔야 돼요. We have to be awake. ඒ නිසා අවදිව සිටින්න ඕනේ. ஆதபடியால் நாங்கள் விழித்திருக்க வேண்டும். 자, 저는 여러분에게 말씀드렸죠. I'm telling you, අපිට කියනවා நான் உங்களுக்கு சொல்கிறேன், 제가 전 세계에서 제일 큰 교회에 있었던 사람이에요. I was in Pastor Yogi Cho's church. මම පාස්ටර් යොංගිචෝගේ සභාවේ තමයි සිටියේ. நான் பாஸ்டர் யோகி சோவின் சபையிலே தான் இருந்தேன். 그 조영주 목사하고 나는 16년을 같이 일을 했어요. He was really famous, and I was working with him for 16 years. ඔහු ලොකු ලෝකයේ ප්‍රසිද්ධම දේවදාසයෙකු සිටියා. අවුරුදු 16ක් ඔහු සමග වැඩ කරා. அவர் உலகத்திலே ஒரு பிரசித்தி பெற்ற தேவ ஊழியர். 16 வருடம் நான் அவரிடத்திலே ஊழியம் செய்தேன். 예, 예배 드리면서 끝나고 나면 기사와 이적을 막 행했어요. And after the service, the Pastor Yogi Cho tried to show signs and miracle in the church. ඒ දේවමෙන් පස්සෙ අපි දකිනවා පාස්ටර් යොංගිචෝ ආස්කම් සලකුණ ඉස්සරහ පෙන්වන සභාවේ. அங்கே ஆராதனைக்கு பிறகு எங்களுக்கு தெரியும் பாஸ்டர் யோகி சோ மூலம் அநேக அற்புத அடையாளங்கள் நடைபெறும். 나도 처음에는 그게 하나님이 하는 줄 알았어요. And at first, I believed, wow, look at that miracle. God is working with Pastor Yogi Cho. ප්‍රථමයෙන් මම නදරනව කාලේ මම විශ්වාස කරා පාස්ටර් යොංගිචෝ තුල දෙවියන් වහන්සේ තමයි ක්‍රියා කරන්නේ කියලා. ஆரம்பத்திலே அறியாத காலத்திலே நான் நினைத்தேன் பாஸ்டர் யோகி சோ மூலம் ஆண்டவர் தான் இந்த காரியங்களை செய்கிறார் என்று. 1986년도에 제가 이 그리스도를 만나고 보니까 그건 하나님 하는 게 아니에요. However, when I opened my eyes to the scripture and I realized that
The signs and miracle without Christ, it's not done by God, but devil. කෙසේ වුවත් මම සැබෑ ලෙස ඇස් විවෘත කරලා බැලුවාම වචනයේදී යම් හාස්කම් සංකුණු සිදුවෙන්න පුළුවන් ක්‍රිස්තුස් වහන්සේගේ නොවනවා ඒක යක්ෂයාගේ බව මම තේරුම් ගත්තා. என்னுடைய கண்கள் திறக்கப்பட்ட பொழுது வேதத்துக்கு கூடாக நான் அறிந்து கொண்ட காரியம் என்னவென்றால் சில அற்புத அடையாளங்கள் நடக்கலாம் கிறிஸ்து இல்லாமல் நடக்கும் பொழுது அதை நடத்துபவன் பிசாசாக காணப்படுகிறான். 그래서 저는 성경을 찾고 찾아서 목사님이라는 기사와 이직은 마귀가 하는 거라고 했어요. And I got him and I asked him with the Bible verse, Pastor, without Christ, if you try to show signs and miracle, it is not coming from God, but coming from devil. මම ඒ දාසයාට ඒ වගේ මොන ගැසලා වචනේනෝට පෙන්නලා ආවා පාස්ටර් ඔබ ක්‍රිස්තුස් වහන්සේගේ නොව ඔබ හාස්කම් සංකල්ප කරනවා නම් ඒක යක්ෂයාගේ තමයි පැමිණෙන්නේ කියා ඔහුට මොනට මොන මම කතා කරා. நான் அப்பொழுது அந்த போதகரை சந்தித்து முகமுகமாக நான் பேசி சொன்னேன், பாஸ்டர் நீங்க கிறிஸ்து இல்லாமல் இந்த அற்புதங்களை செய்வீர்கள் என்றால் இத பிசாசினால தான் நீங்க செய்வீங்க. 그래서 그분이 이 말씀을 안 들어서 저는 정들었던 그 큰 교회 16년 있다가 떠났어요. Even though I was working for 16 years for him, he didn't listen the word of God. I left the church. මම අවුරුදු 16ක් ඔහුසමග වැඩ කරලා ඔහුට මේ සත්‍යතාවයේ වචන දෙන්න පෙන්වා දුන්නා. ඔහු ඒක පිළිගත්තේ නැහැ. ඒ නිසා මම ඔවුන්ගේ සභාවෙන් ඈත් වෙලා ගියා. நான் 16 வருடங்களாக அவரோடு கூட இருந்து ஊழியம் செய்த பொழுதும் இந்த சத்திய வசனத்தை நான் அவருக்கு சொன்னேன். அவர் அதை ஏற்றுக்கொள்ளவில்லை. எனவே நான் அவரை விட்டு வெளியேறிவிட்டேன். 제가 그만하고 28년 만에 그 교회가 무너지기 시작했어요. And now what happened to him, Pastor Yonggi Cho? දැන් පාස්ටර් යෝගිචෝට මොනවද සිදු වෙලා තිබෙන්නේ? இப்பொழுது பாஸ்டர் யோகி சோயின் நிலை என்ன? 두 아들 다 감옥 갔어요. What is his result? What is his result? දැන් ඔහුගේ අවසානය කුමක්ද? இப்பொழுது அவருடைய முடிவு எப்படிப்பட்ட நிலையில் இருக்கிறது? 그분도 법정 앞에 섰어요. His two sons now in jail. ඔහුගේ පුතු දෙනෙක් දැන් හිරගේ සිටිනවා. அவருடைய 2 மகன்மார் இப்பொழுது சிறையிலே இருக்கிறார்கள். 교회는 그냥 무너져 가고 있어요. And he is also involved in money corruption. ඔහුත් ඒ මුදල් වංචාවට අසු වෙලා සිටිනවා. அவரும் அந்த பண மோசடியிலே ஒரு பங்குதாரராக இருக்கிறார். 지금 그분은 이렇게 굳어가지고 걸음도 잘못 걷고 이렇게 다니고 있어요. When he is sentenced by court and he cannot walk well. ඔහු උසාවියෙන් නියම කරලා තියෙනවා යම් දණ්ඩනයක් ඒ වගේම මෙලෙස ඔහු ඇවිදිනවා කියලා ඔහු සඳහන් කරනවා. அவர் அங்கே நீதிபதியினால் அவருக்கு ஒரு தண்டனை வழங்கப்பட்டிருக்கிறது. அது இல்லாமல் இவர் இப்படி குனிந்து நடக்கிறார் என்பதை அவர் சொல்லி காட்டுகிறார். 자, 그렇게 수많은 사람을 고쳐주고 교회도 전 세계에서 제일 크게 했는데 왜 자기 몸의 병은 못 고쳐요? He has shown many signs and miracles and he has healed a lot of people. But why he cannot fix his problem? ඔහු ගොඩාක් හාස්කම් සල්කුණු කරා ඔහු අයව සුව කළා. නමුත් ඇයි ඔහුට තමාගේම ප්‍රශ්න විසඳ ගන්න බැරි? அவர் அநேக அற்புத அடையாளங்களை செய்தார், அநேகரை சுகப்படுத்தினார். ஏன் அவரால் தன்னுடைய பிரச்சனையை தீர்த்துக் கொள்ள முடியாமல் போனது? 할렐루야! அல்லேலூயா. 하나님이 쓴 게 아니고요. 마귀가 써먹고 지금 갖다 버린 거예요. What does it mean? ඉන් අන්තවත් කරන්නේ කුමක්ද? அதிலிருந்து எண்ணத்தை நாங்கள் விலகிக் கொள்ளலாம். He was not working with God but working with the devil. That's why the result is we can see right now. ඔහු දෙවියන් වහන්සේක නෙවෙයි වැඩ කරලා තිබෙන්නේ යක්ෂයා සමගයි. ඒ නිසා තමයි ඔහුගේ අවසාන මෙසේ වෙලා තිබෙන්නේ. அவர் தேவனோடு கூட அவர் வேலை செய்யவில்லை, அவர் பிசாசோடு வேலை செய்தபடியினால் தான் அவருடைய முடிவு இந்த நிலையிலே இருக்கிறது. 여러분 명심하셔야 돼. 마귀는 실컷 써먹으면 갖다 버려요. Listen carefully. හොඳට සමන් දෙන්න පැහැදිලිව. நீங்க தெளிவாக நீங்க செவி கொடுங்க. 대다수의 전 세계 유럽, 미국, 한국뿐만 아니라 큰 교회 목사들 다 써먹고 지금 다 버리는 단계가 왔어요. Most famous pastors who has big churches, what they are doing nowadays. ප්‍රසිද්ධ ලොකු සභාවල් තිබෙන දෙවිදාස් දාසයන් අද දවසේ ඔවුන් කුමක්ද කරන්නේ? அநேக பிரசித்தமான பெரிய பெரிய சபைகளை வைத்திருக்கிற தேவ ஊழியர்கள் இன்னைக்கு என்ன நிலையில இருக்கிறாங்க? 지금 한국에 있는 저 교회는 목사들, 성도들이 이 말씀을 들으려고 지금 몰려오기 시작해요. In our church, many people they are coming to my church, not looking the signs and miracle in my church. They are coming to my church, listen to the word of God. ඔව් අය මගේ සභාවට පැමිණෙනවා. ඔවුන් මගේ සභාවට එන්නේ
හාස්කම් සලකුණු බලන්නට නෙවෙයි නමුත් දෙවියන් වහන්සේගේ වචනේ සැබෑ සිහින ගන්න. இன்று அநேக ஜனங்கள் என்னுடைய சபைக்கு வருகிறார்கள். அவர்கள் வருவது அற்புதத்துக்காக அடையாளத்துக்காக அல்ல, தேவனுடைய வார்த்தையை கற்றுக்கொள்வதற்காக அவர்கள் வருகிறார்கள். 여러분이 목사님 중에 스리랑카에서 교회가 잘 되고 싶습니까? 이 복음 전하시는 사람 몰려와요. If you want to be successful in spirit Christ, you have to preach the gospel of Christ in your church. ආත්මයන් වහන්සේ වන ක්‍රිස්තුස් වහන්සේ තුළ ඔබ ජීවනය අතිකරමින් දේශනා කරන්නට අවශ්‍ය නම් ඔබ සැබෑ ක්‍රිස්තුස් වහන්සේව දේශනා කරන්නට අවශ්‍යයි. நீங்கள் ஆவியுக்குள் நீங்கள் தேவனுடைய வார்த்தையை மெய்யாக நீங்கள் போதிக்க வேண்டும் என்றால் மெய்யான கிறிஸ்து யார் என்பதை குறித்து நீங்கள் அறிந்து கொள்ள வேண்டும். 할렐루야! அல்லேலூயா. 자, 제가 지금 스리랑카에 제일 첫 번째 만난 사람이 목사 중에 이수라씨 목사예요. I came here through Pastor Shulasi. I was visited by Pastor Shulasi. පාස්ටර් සුරාස් තමයි මට එන්නේ කිව්වේ. பாஸ்டர் சுரேஷ் தான் என்னை வரச் சொன்னார். 이 목사님이 필리핀 전체에서 지금 제일 복 받은 사람이에요. I think he is the blessed in Sri Lanka. ඔහු ලංකාවේ ආශිර්වාදලා තෙරදාසේ. அவர் இலங்கையிலே ஒரு ஆசீர்வதிக்கப்பட்ட தேவ ஊழியர். 여러분이 앞으로 눈으로 보게 될 거예요. And you will see what will happen. ඔබ දකි ඉදිරි කාලයක මත සිදු වෙන්නේ කියලා. வரும் நாட்களிலே என்ன நடக்கிறது என்று நீங்கள் காண்பீர்கள். 이 목사님이 이 그리스도의 복음을 보이지만 아니하면 눈으로 보게 될 거예요. As long as Pastor Shirasi will preach the gospel of Christ, you will see what will happen. පාස්ටර් සුරේෂ් ක්‍රිස්තුස් වහන්සේගේ සුභාරංචය දේශනා කරන්නා මොහොතේ ඔබ දකි කොහොමද සිදු වෙන්නේ කියලා. பாஸ்டர் சுரேஷ் கிறிஸ்துவை குறித்து உபதேசிக்கும் பொழுது நீங்கள் காண்பீர்கள் என்ன நடக்கும் என்று. 자, 제가 스리랑카 오자마자 이분에게 축복이 시작됐어요. Since I arrived in Sri Lanka, the blessing is starting in Pastor Shirasi. මම ලංකාවට පැමිණි දවස පටන් පාස්ටර් සුරේෂ්ගේ ජීවිතේ ආශිර්වාදය ගලායන්න පටන් ගත්තා. நான் இலங்கைக்கு வந்த நாள் முதல் கொண்டு பாஸ்டர் சுரேஷ் உடைய வாழ்க்கையிலே ஆசீர்வாதம் கடந்து வர ஆரம்பித்து விட்டது. 여러분도 그 복을 받으세요. And I want you to have the blessing which comes from the heaven. ඒ ස්වර්ගයෙන් පැමිණෙන ආශිර්වාදය ඔබ අත්පත් කරගන්න අවශ්‍යයි. அந்த பரலோகத்திலிருந்து வருகிற அந்த ஆசீர்வாதத்தை நீங்கள் சுதந்தரித்துக் கொள்ள வேண்டும். 제가 그리스도 안에서요 기사와 이적을 한 거면 여러분에게 다 얘기하면 이런 책을 한 번 써야 돼요. 그 내용을 기록하려면. I also have testimony to about the signs and miracle in Christ. ක්‍රිස්තුස් වහන්සේ ගැන ආස්කම් සලකුණ ගැනද මට සාක්ෂි තිබෙනවා. இயேசு கிறிஸ்துவை குறித்து அற்புத அடையாளங்களை குறித்து என்னிடத்திலே சாட்சி உண்டு. 중국에서 죽어가는 사람이 이 복음을 받고 살아난 사람도 많아요. And in China, I also showed and signs and miracle who was almost dead, but he was alive. ඒ චීන දේශයට ගිය විට මරුණා මිනිසෙක් මරන්න නියමුණා මරුණා මිනිසෙක් ඔහුට ජීවනය ලැබුණා මේ ක්‍රිස්තුස් වහන්සේ ගැන අපි කතා කරන නිසා. நாங்கள் சீன தேசத்துக்கு சென்ற பொழுது அங்கே மரணத்தை எதிர்நோக்கிக் கொண்டிருக்கிற ஒரு மனிதனுக்கு கிறிஸ்துவை குறித்து பேசிய பொழுது அவனுக்குள் ஜீவன் வந்தது. 그런 내용이 중요한 게 아니라 이 말씀이 중요해요. Signs and miracle is not important. The word of God is most important. ආස්කම් සලකුණ වැදගත් නෑ නමුත් දෙවියන් වහන්සේගේ වචනය වැදගත් වෙන්නේ. எங்களுக்கு அற்புத அடையாளங்கள் முக்கியம் அல்ல, தேவனுடைய வார்த்தையே எங்களுக்கு முக்கியமா இருக்கிறது. 그래서 신명기가 13장 2절에 이 얘기 하잖아요. That is why Deuteronomy 13:2 said. ද්විතීය කතාවේ 13:2 සඳහන් කරන ආකාරයට உபாகமம் 2 자, 기사와 13:2 சொல்லப்படுகிற வண்ணமாக 자, 기사와 이적이 일어났어요. The signs and wonder takes place. මේ ආස්කම් සලකුණ සිදු වෙයි. அற்புத அடையாளங்கள் நடைபெறும். 자, 그 다음에 성경은 뭐라고 할까요? And then what does Bible say next? මොකක්ද ඊළඟට බයිබලයේ සඳහන් කරන්නේ? வேதம் அடுத்தபடியாக எதை கூறுகிறது? 자, 3절 읽어요. And let's read it verse 3. 2යි 3යි. 3절 읽어요. மூன்றாவது வசனங்களை நாம் வாசிப்போம். නුඹ දැනනොගත් අන් දෙවිවරු නම අපි ගොස් ඔවුන්ට සේවය කරන්නයි කියමින් ලකුණක් හෝ ආශ්චර්යයක් නුඹට නියම කළ කල්හි ඔහු නුඹට ගිය ලකුණත් ආශ්චර්යයක් සිද්ධ වුණත් ඒ අනාගත වක්තුගේ වචන වලටත් ඒ ස්වප්නකාරයාටවත් උත්තරද දෙන්න.
මක්නිසාද නුඹලාගේ දෙවි වූ ස්වාමීන් වහන්සේට නුඹලාගේ මුළු සිතෙන්ද මුළු ආත්මයෙන්ද නුඹලා ප්‍රේම කරනවාද දැනගන්න. නුඹලාගේ දෙවි වූ ස්වාමීන් වහන්සේ නුඹලා සෝදිසි කරන සේක. Amen. Amen. Hold on. Can I ask you one thing, pastors? It is during the seminar, right? Am I right? Seminar එකක්. Pastor, I'm asking you. So if you have something to talk, please make your voice lower so that they can concentrate, right? They can 자, concentrate, right? 제가 오케이. නෑ පාස් අපිට මේකෙන් ප්‍රශ්නේ තිබෙනවා මෙතනදී නිම වෙනකොට අපි ආන් කියනවා මන්ද ලෝකෙම පිටිගත්තු කාලකරණ විරුද්ධව ගොම ගසන්නට බෑ එකක් දෙවෙනි එක මූල ධර්ම තුල අපි බලන විට ඒ සුසාංශමේ පුරවට එන මොහොතේදී වුණා උන්වහන්සේ දෙවි කෙනෙක් හැටියට තමයි මේ පුරවට බීවුනේ මිනිස්සු හැටියට බීවුනාට උන්වහන්සේ 100% දෙවි කෙනෙක් 100% මිනිස්සු නමුත් මේ ගුණනාර කියන එක ඒ සුසාංශ සමග සුසාංශ කියන එක අපි තේරුම් ගන්නවා. නමුත් මා බලවත් දේවදාසෙක් ගොඩනගලා තිබෙන සභාව කියන දේශනා කරනකොට එයා යක්ෂ වේශයෙන් කියනවා නම් ඒක අපිට ඒකට කම්ප්ලිමන්ට් එකක්. They have a question they want to ask. 자, 잠깐 문제 이제 내가 마지막 시간 10분은 질문 받는다 그랬어. So at the last, we will have the question time. 오케이. So 근데 that during 질문을 that time 하세요. you can ask me. Okay. But let us finish our session because it is held by us. කරුණා කරලා අපි ඔබට දැන්වීමක් දෙන්න. ඔබට ප්‍රශ්න අහන්න අපි වෙලාවක් දෙනවා. මේක අවසානයේදී ඔබගේ ඕනම ප්‍රශ්නයක් ඔබ අහන්න පිළිතුරු දෙනවා. So දැන් මේ can- සෙෂන් එක කරගෙන යන ඉඳලා මේක කරලා ඉවර කරන්න කරුණා කරලා ඉවරයි. Okay. 오케이. So if you agree with it, you can stay. However, we are not pushing you to agree with my word. So if you don't agree, it's free to leave or not. ඔබ ප්‍රශ්නයක් නැහැ එකඟ වෙන්නේ නැත්නම් ප්‍රශ්නයක් නැහැ කියන්නේ. 제가 시간이 많지 않아요. Because I have not enough time. ගොඩාක් වෙලා නැහැ. எங்களுக்கு நேரம் போதாமல் இருக்கிறது. 제가 여러분 하루에 8시간씩 1년 가르쳐야지 조금 알게 할 수 있어요. It's very hard to understand because it cannot be taught by man. It can be taught by the God, word of God. මේක පැහැදිලි කරගන්න අමාරුයි මක් නිසාද මේක මනුෂ්‍ය විසින් නෙවෙයි මේක දෙවියන් වහන්සේ තමයි උගන්වන්නට අවශ්‍ය. இதை கொஞ்சம் விளங்கிக் கொள்வது கடினம். ஏனென்றால் இது போதிக்கப்படுவது மனிதர்களால் அல்ல, தேவனே இந்த காரியத்தை எங்களுக்கு கற்றுக் கொடுக்க போதிக்க வேண்டும். 그러니 여러분이 지금 청소년이니까 맞아 헷갈릴 수도 있고 질문도 있을 거예요. Yes, it might be confused to you. සමහර විට ඔබට වේවුලක් වෙන්න ඇති. சில நேரம் உங்களுக்கு சில குழப்பங்கள் ஏற்பட்டிருக்கலாம். 마지막 타임에 내가 질문 받겠어요. And at the last, I will have the question. ඒ අවසානයේදී ප්‍රශ්න අහන්න ඔබට අවස්ථාව දෙන්න ඔබට ප්‍රශ්න අහන්න. கடைசி நேரத்துல நாம உங்களுக்கு கேள்வி கேட்க நாங்க சந்தர்ப்பம் கொடுப்போம். அப்ப நீங்க கேள்விகளை கேட்கலாம். 자, 그때까지 여러분 잘 들어야 돼요. So until the last, if you can stay, you can stay. However, if you cannot stay, it's free to leave. ඔබ අවසාන මොහොත වෙනකන් ඉන්න පුළුවන් නම් ඉන්න නැත්නම් ඔබට යන්න අවශ්‍ය නම් යන්නත් පුළුවන් ප්‍රශ්නයක් නැහැ. கடைசி நேரம் மட்டும் உங்களுக்கு இந்த இடத்துல இருந்து கேள்வி கேட்க விருப்பமா இருந்தா நீங்க இருந்து கேட்கலாம். இல்ல உங்களுக்கு போகணும் அவசரமா இருந்தா நீங்க போகலாம். எந்த பிரச்சனையும் இல்லை. 내가 지금 시간 1시간밖에 안 남았어요. I have only 1 hour left. තව එක පැයක් තිබෙන්නේ. எங்களுக்கு இன்னும் ஒரு மணி தியானங்களே உண்டு. 1시간 동안 내가 어떤 말씀을 할 줄도 모르고 듣지도 않고 지금 질문하면 실수해요. If you question to me right now, even though I do not finish my session, it can be a mistake. You should listen until the end and you conclude your mind and ask me. That's ඔබ the මේ proper way. සතිකාරය අවසන් කරන්න මට ඉඩ දෙන්න. එවිට ඔබගේ ප්‍රශ්නය නිරවුල් වෙයි සමහර විට. ඒ නිසා පස්සේ ඔබගේ මනසේ ඔබ හදා ගන්න ඔබට ප්‍රශ්නයක් අහන්න අවශ්‍යද කියලා. சில நேரம் நான் இந்த செஷனை முடிக்கும் பொழுது உங்களுடைய மனசுல ஒரு தெளிவு வரலாம். நீங்க அதனால அந்த தெளிவு வரும் வரைக்கும் நீங்க அந்த இல்லைன்னா உங்களுக்கு இருக்கிற கேள்விகளை நீங்க வந்து உங்களை ஆயுதப்படுத்திக் கொள்ளுங்க. 그래서 끝까지 듣고 질문하시라니까요. So that's why I'm asking you. If you can stay until the end, you can stay. But if you cannot stay until the end with your question, it's free to leave. They will wait an answer. 할렐루야. Hallelujah. 자, 조는 사람은 내가 이 앞으로 불러냅니다. And please don't fall asleep. 이분 여기 있는 작가님이 서보라요. Lady, can you please stand up? Yes, sister, what are you? 여자. The lady. 네. 오케이. 스탠드. No problem.
저 여자분 잠깐 앞으로 나오라. Stand, yeah, please stand up. වැඩ නින්දගේ නිසා පොඩ්ඩක් නැගිටින්න. 앞으로 나오라. Please come up. එන්න முன்னாடி வரவா 자, 이분이 말씀을 듣다가 졸았어요. She fell asleep. එයාට නින්ද ගියා චුට්ටක්. அவங்க கொஞ்சம் தூக்கம் போடுது 맞지요? Was it right? Yes or no? 그런데 여러분 정말 졸면 안 돼요. But please don't fall asleep. කරුණාකර නිදා ගන්න එපා. நீங்க யாரும் தூங்கிறாதீங்க 그래서 조는 사람은 이리로 이제 불러낼 거예요. And if you fell asleep, I will call you in from ඔබ the front නින්ද at ඔබ the නින්ද stage. ගියොත් මේ වගේ ඉස්සරහට අඬ ගන්නවා ආදරේ. நீங்க யாராவது தூங்கிட்டீங்கன்னா அங்களோட நாங்க முன்னு கிடப்போம் 지금 이분이 이제 잠이 확 달아났을 거예요. I think she's not sleepy anymore. දැන් එයාට තවත් නිදිමත නැහැ. நான் நினைக்கிறேன் இதுக்கு மேல உங்களுக்கு தூக்கம் வர மயக்கமே வராது 할렐루야! அல்லேலூயா 자, 분명히 성경에 보니까 기사와 이적을 했어요. Yeah, in the scripture there was signs and miracle. දැන් මේ ස්ථානයේ ආස්කාම් සලකුණු තිබුණා. இந்த இடத்திலும் அற்புத அடையாளங்கள் இருந்தது 2절에서 했어요. And verse 2, there was wonder and sign spoken takes place. ආස්කාම් සලකුණු ඒ ස්ථානයේ කතා කළා ඒවා සිදු වුණා. அந்த இடத்திலும் அற்புத அடையாளங்கள் நடந்தது அதை குறித்து பேசப்பட்டது 그리스도를 모르는 사람이 그런 기사와 이적을 하면 그거는 하나님의 한거가 아니라고 믿으라고 3절에 있어요. And verse 3 said, without Christ, if wonders and signs happen, do not listen and do not follow. ඒකේ දෙවියෝ ස්වාමීන් වහන්සේගේ නෙවෙයි නම් එකම යන්න එපා කියා වචනේ අපිට පැහැදිලිව කියනවා. அந்த இடத்திலே ஒரு வார்த்தை சொல்லுகிறது அது உன் தேவனாகிய கர்த்தரிடத்திலிருந்து வராவிட்டால் அதை பின்பற்றி நீ போக வேண்டாம் என்று 마태복음 24장 24절로 가봐요. Matthew 24:24. මතේ 24 மத்திய 24ஆம் அதிகாரம் 24வது வசனம் 자, 읽어보세요. 마태복음 24장 24절. Matthew 24:24, please. මතේ 24 මක්නිසාද ගුරු ක්‍රිස්තුස් වහන්සේ වරුද ගුරු අනාගතව තුරු නැගිට පුළුවන් නම් තෝරා ගන්න ලැබුවන් පවා මුලා කරන ලෙස මා ලකුණද පුදුමද දක්වන්නෝය. බලව ஏனெனில் கள்ள கிறிஸ்துக்களும் கள்ள தீர்க்கதரிசிகளும் எழும்பி கூடுமானால் தெரிந்து கொள்ளப்பட்டவர்களை வஞ்சிக்கத்தக்கதாய் பெரிய அடையாளங்களையும் அற்புதங்களையும் செய்வார்கள் 왜 기사와 이적을 할까요? Why do people try to show signs and miracles? ඇයි මිනිස්සු ආස්කාම් සලකුණු පෙන්වන්න උත්සාහ කරන්නේ? ஏன் மனிதர்கள் அற்புதங்கள் அடையாளங்களை காண்பிக்க முற்படுகிறார்கள் 고린도서 4장 4절 가봐요. Let's go to 2 Corinthians 4:4. දෙක කොරින්ති 4:4 අපි යමු. நாங்கள் 2 கொரிந்தியர் 4ஆம் அதிகாரம் 4வது வசனத்துக்கு கடந்து 자, செல்வோம் 왜 기사와 이적을 할까요? Why do people show signs and miracles? ඇයි සෙනග ආස්කාම් සලකුණු පෙන්වන්න උත්සාහ කරන්නේ? ஏன் ஜனங்கள் இன்று அற்புதங்களையும் அடையாளங்களையும் காண்பிக்க விரும்புகிறார்கள் 그리스도를 못 믿게 하는 거예요. They are blocking people to see the gospel of the glory of Christ. ක්‍රිස්තුස් වහන්සේගේ තේජස උන් පෙන්වන පිණිස கிறிஸ்துவின் மகிமையை அவர்கள் காண்பிக்கும் வண்ணமாக 기사와 이적을 통하여 여러분의 이 마음을 미혹하는 거예요. With the signs and miracles, they are deceiving people not to listen to the gospel of the glory of Christ. මහිමාන්විත ස්වභාවංශය නොවසන පිණිස ඔවුන් ආස්කාම් සලකුණු පෙන්වන්න උත්සාහ කරනවා. பாருங்க இந்த மகிமையான சுவிசேஷத்தை அவர்கள் அறிந்து கொள்ள முடியாதபடிக்கு அவர்கள் முக்கிய அற்புதங்கள் அடையாளங்களை செய்ய முற்படுகிறார்கள் 다른 거로 미혹 못하고 기사와 이적으로 미혹하는 거예요. They cannot deceive you with the word, but they can deceive you with the signs and miracles. වචනයෙන් ඔබට බොරු කරන්න බෑ නමුත් ආස්කාම් සලකුණු පෙන්වලා ඔබට බොරු කරන්න පුළුවන්. வார்த்தையினால் ஒருபோதும் உங்களுக்கு பொய் செய்ய முடியாது ஆனால் அற்புத அடையாளங்களை காட்டி பொய்யை செய்து கொண்டு போகலாம் 여러분이 이런 세미나, 그리스도 말씀, 성경 세미나 하는 자리는 가도 되지만 기사와 이적을 하고 사람을 쓰러뜨리고 넘어뜨린다면 안 돼. Please go to the seminar to study about the word, not about the signs and miracles. ඔබ සෙමිනාරයකට යනවා නම් වචන ගැන ඉගෙන ගන්න යන්න ආස්කාම් සලකුණු සොයාගෙන යන්න එපා. நீங்க ஒரு செமினாருக்கு போவீர்கள் என்றால் வார்த்தையை கற்றுக்கொள்ளும் வாஞ்சியோடு கூட போங்க இல்லாட்டி அற்புத அடையாளத்தை தேடினா போக வேண்டாம் 자, 이 자리에 그런데 가본 사람 손 들어보세요.
보세요. Raise your hand. Have you ever attended 자, 괜찮아요. a seminar 한번 손 들어보세요. which is teaching you science and miracle? ආස්කම් සලකුණු පෙන්වන කොහේ සෙමිනාර් එකකට ගිහිල්ලා තිබෙනවා. எங்கேயாவது அற்புத அடையாளங்கள் காண்பிக்கிற செமினாருக்கு நீங்க போயிருக்கீங்களா? 자, 손 한번 들어보세요. 괜찮아요. Raise your hand. தயவு செய்து 이쪽에 உங்களுடைய 봐봐. கரங்களை உயர்த்தி 자, காண்பீங்க. 그런 기사와 이적 쓰러뜨리고 넘어뜨리는 그런데 집회에 가서 경험한 사람 손 들어봐요. Have you ever attended to the seminar which is showing signs and miracle? Raise your hand. It's okay. ආස්කම් සලකුණු තිබෙනා ඔය සෙමිනාර් එකකට ගිහිල්ලා තියෙනවා. யாராவது அடையாளம் அற்புதங்கள் செய்கிற ஒரு செமினாருக்கு நீங்க போயிருக்கீங்களா?